සාදරයෙන් පිළිගන්නවා SL Tech and Gaming වටි channel එක බලන්න අපේ යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා. අද ඔයගොල්ලොන්ට ගෙනාවි තවත් high end PC එකක් හදන PC build එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් stream කරන්නේ මම නැත්නම් gaming setup එකක් හදන් ඉන්න අයට තමයි වඩාත්ම ගැලපෙන්නේ. ඉතින් ටිකක් high end කියන්නේ ටිකක් වැඩි ගානකට තමයි මේක හදන්නේ. මම තාම totally ගණන් කරෙත් නැහැ. හරි අපි බලමු. ඉතින් ඔන්න ඉස්සරහම තියෙනවා Core i5 10th gen processor එකක් පේනවා වලට 3 month warranty එකක් දීලා තියෙනවා. ඒත් එක්කම threads 12ක් තියෙනවා, cores 6ක් තියෙනවා, bus speed එක 8 GT කියලා ගහලා තියෙනවා. ඊගේ පල්ලෙහාට ගියොත් එහෙම තව තියෙනවා ගොඩක් මේකේ දේවල් තියෙනවා. ඉතින් මේක අපි මේක in stock තියෙනවා. මේක LKR කියන්නේ ලංකා රුපීස් 42500කට අපිට acquire කරගන්න පුළුවන්. right ඔන්න අපි දැන් processor එක බලලා ඉවරයි i5 එක. ඊට පස්සේ තියෙන අපේ motherboard එක Asus Prime A320ME එකක්. ඉතින් මේකේ CPU එක AMD Intel ඔය ටික දාලා තිනවා. ඊට පස්සේ මෙතන යටදී ඔක්කොම විස්තර ටික තියෙනවා. ඔයාලා ඒක මොකක් හරි ගන්න. මේක out of stock නමුත් මේක in stock එයි. එනකන් ඉතින් ඉන්න මම මේ දැන්ට ඔයාලට හදන්න පුළුවන් කියලා විතරයි පෙන්වන්නේ. LKR 16000කට වගේ මේක ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔන්න අපේ motherboard එකත් එතනින් ඉවරයි. ඊට පස්සේ යන්නේ අපේ RAM එකට Corsair Vengeance R කියලා තියෙන මේ RAM එක නම් මම පාවිච්චි කරලා නැහැ කලින් PC build වලට 8GB DDR4 RAM එකක්. මේකත් out of stock තමයි. නමුත් in stock එයි. මේක 10500කට වගේ ගන්න පුළුවන්. මේකෙන් දෙකක් ගන්නවා නම් හොඳයි. සාමාන්‍යයෙන් Warzone වගේ ගන්න පුළුවන්. ඊට පස්සේ යන්න අපේ RAM එකත් ඉවරයි. දැන් තියෙන්නේ graphic card එක. මෙතෙන්ට ආපුවම තමයි ප්‍රශ්නේ ඉන්නේ. Asus ROG Strix GTX 1650 4GB gaming එකක් තමයි DDR6 version එකේ. ඉතින් මේක හොඳයි. සාමාන්‍යයෙන් ගහ ගන්න පුළුවන් මේකෙන්. අලුතෙන් ආපු games කියන්නේ GTA V RP ගහන්න පුළුවන්. GTA V ගහුවකි Watch Dogs ඔය ටික ගහ ගන්න පුළුවන් කොහොමද? Just Cause 4 ඔය ටික ගහන්න පුළුවන්. ඉතින් මෙතන දිලා තිනවා 3 month warranty එක Nvidia GeForce GTX එක දිලා තිනවා OpenGL 4G ඔක්කොම දීලා තිනවා. මේකත් out of stock ඒ වුණාට in stock තියෙනවා. in stock තියෙනවා තිබ්බා ගොඩක්. නමුත් ගාන වැඩි PC එකක් හදන ගානට graphic card එකක් තියෙනවා. ඒකයි LKR 49500කට මේක ගන්න පුළුවන්. in stock වෙනකන් ටිකක් ඉවසලා ඉන්න. මම මේක පෙන්නනවා විතරයි ඔයගොල්ලන්ට. ඊට පස්සේ Asus TUF gaming මොකක්ද මේක? power supply එකක් ගත්තා. 3 month warranty එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන Intel specifications ඒ ටික දීලා තියෙනවා. ඒ ටික බලා ගන්න. scroll down කරද්දි මම එමෙයිට ඊට පස්සේ මේක නම් in stock තියෙනවා. මේක රුපියල් 17000කට ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපේ power supply එකත් ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ අපේ main storage එක HDD එක 2TB එකක්. gaming වලට නම් ගොඩක්ම හොඳයි. දැන් තියෙන gaming දන්නවනේ ඔයාලා ගොඩක් storage එක ඉල්ලනවා. ඉතින් මෙතන 2 month warranty එකක් තියෙන HDD එකක් තමයි තෝරගත්තේ. interface එක SATA 2TB ඔක්කොම මෙතන දීලා තිනවා. මෙන්න මෙතන මේක in stock තියෙනවා 13500කට අපිට acquire කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපේ casing එක Antec DF600 dark flat කියන එක. ඒක 1 year warranty එකක් තියෙනවා. මෙතන තියෙනවා ඔක්කොම මේකේ ගැන විස්තර ටික. ඒවා කියන්නේ නැහැ. ඉතින් ඒවා අවශ්‍ය නැහැ. මේක in stock තියෙනවා. මේක LKR 14500කට අපිට acquire කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපේ mouse එකක්. ඉතින් මම කිව්වා මේක සාමාන්‍ය YouTube channel එකක හෝ streaming කරන්නේ මම නැත්තම් gaming setup එකක් තියෙන අයට තමයි ගැලපෙන්නේ. ඉතින් මේක මම full PC build එකක් විදිහට යන්නේ මේ system unit එක විතරක් නෙමෙයි හදන්නේ. ඊට පස්සේ mouse එක ඔයගොල්ලන්ට තියෙනවා Asus ROG Strix Impact 2 කියන එක. 1 year warranty එකක් තියෙනවා. මෙතන ඔක්කොම මේකේ software එක ඉන්නේ Windows 10 64 නෑ Windows 10 මේක 7500කට ගන්න පුළුවන්. මේක out of stock ඒ වුණාට in stock එනවා. සාමාන්‍යයෙන් මේකෙන්ම ගන්න ඕනෙත් නෑ. ඒක සාමාන්‍ය වෙනත් කඩවල වල තියෙනවා මේක. ඒක නිසා මම මේකෙන්ම ගන්න කියන්නෙත් නෑ. මම මේ ඔයාලට පෙන්වනවා විතරයි කලින් කියා වගේ. ඊට පස්සේ ගත්තා අපේ keyboard එක MSI Vigor GK13 gaming keyboard එක. මේක රුපියල්
9000කට LKR ගන්න පුළුවන්. in stock තියෙනවා acquist කරගන්න පුළුවන්. 1 year warranty එකක් තියෙනවා. ඔක්කොම ටික මෙතන දීලා තියෙනවා. මේක operative system එක Windows 10 8.1 8.7 ඔය ඔක්කොටම support කරනවා මේ keyboard එක. අර අපේ mouse එක support කරේ Windows 10 එකනේ. හරි. ඊට පස්සේ තියෙනවා headset එක MSI DS 501 gaming headset එකක්. model එක MSI කියප එක. ඊට පස්සේ මෙතන තියෙන ඔක්කොම ටික බලාගන්න. මේක LKR 7000කට ගන්න පුළුවන්. in stock තියෙනවා. මේක gaming වලට නම් හොඳයි. streaming වලටත් හොඳයි. ඊට පස්සේ තියෙනවා ඔන්න network connection එක ඕන අපිට game download කරන්න stream කරද්දි ඒකට දීලා තියෙනවා මම ගත්තා Asus PCN 15 එකක් PCEN 15 එකක්. ඉතින් මේකේ network standing IEEE ඕවා දීලා තියෙනවා ගොඩක්. ඉතින් මම දන්නේ නැහැ. මම දන්නේ basic ටික විතරයි. මේක pre order කරනවලු LKR 4500කට මේ network connection එක ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ webcam එක දීලා තිනවා. ඉතින් stream කරද්දි සාමාන්‍යයෙන් ඔයාලා webcam එහෙමයි කියන්නේ කැමරා එක එහෙම open කරන්න ඕනේ. සාමාන්‍ය සමහර අය open කරලා තිනවා මම දැකලා තිනවා. ඉතින් ඒකට ගැලපෙන්න තමයි මේක හදන්නේ. ඉතින් මේක 720p video 720p quality තියෙන එකක්. 1 year warranty එකක් තියෙනවා. මෙතන ඔක්කොම තියෙනවා USB port එක. ඒ ටික ඔක්කොම තියෙනවා. මේක LKR 6500කට ගන්න පුළුවන්. මේක out of stock මේකේ in stock වෙනකන් ඉන්න. ඊට පස්සේ තියෙනවා අපේ monitor එක Asus iCam monitor එකක් කියලා තමයි මෙතන ගහලා නම් තියෙන්නේ. කොහොමද දන්නේ fearless කියලා තමයි තියෙන්නේ. 3 year warranty එකක් තියෙනවා. අගල් 22 මේක හොඳයි සාමාන්‍ය gaming වලට curve එකක් ගන්නවට වැඩිය. ඉතින් මේ ඔක්කොම ටික දීලා තියෙනවා මෙතන කලින් ඒ වගේ. මේක LKR 25000කට ගන්න පුළුවන්. ඉතින් අපි තව මොකක් හරි බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට softwares එහෙම තියෙනවද කියලා බැලුවොත් තියෙනවද දන්නේ නැහැ. ඉතින් software කොහොමද කියන්න බෑ. ඉතින් network connection නම් ගොඩක් ඉතින් මේ ඕගොල්ලන්ට පුළුවන් Windows 10 වගේ OS එකක් දාගන්න ඒත් එක්කම මේ තියෙන software එකක් මට හම්බුණා Windows 10 Home 64 bit එක තියෙනවා pre order රුපියල් 31000කට ගන්න පුළුවන්. ඉතින් අර keyboard එකටත් මේක support කරන නිසා මම නම් කියන්නේ මේකත් ඔයාලා එතනින්ම දාගත්තොත් හොඳයි කියන එක. ඉතින් totally බැලුවොත් කොහොමද දන්නේ නැහැ. දැන් එකතු කරන්න හදන්නේ නැහැ මම. තව ඔයගොල්ලන්ට පුළුවන් network connection එහෙම ගොඩක් තිබ්බා මෙතන. ඔයාලට පේනවා. කැමති නම් Windows 11 එක උනත් දාගන්න පුළුවන්. මෙතන තියෙනවා. ඉතින් මෙතනින් අපි මේක කරලා බලමු. ඔයාලා ගානට ගැලපෙන විදිහට මේ line එකෙන් හදාගන්න පුළුවන්. අපි ගත්තොත් ටිකක් වැඩි ගානකට හොඳට ස්පීඩ් තියෙන ගොඩක් ඒවා හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේක ගත්තත් අවුලක් නැහැ. LKR 13000කට තියෙනවා Asus DCL එකක්. ඒකත් router එකක් මම හිතන්නේ. ඔන්න ඔය විදිහට ගොඩාක් මෙතන ඒකේ system specifications දීලා තිනවා. ඔක්කොම 64 bit අනම්මනම් දීලා යටට මැද්දි ඔන්න 13000කට LKR acquist කරන්න පුළුවන් කියලා දීලා තිනවා. මේක support කරනවා Windows XP ඉඳලා Windows 10 එනකම්ම support කරනවා. ඉතින් Windows 11 එකට තාම අලුතෙන් ඇවිල්ලා නැතුව ඇති අපි හිතන්නේ. ඉතින් ඔන්න ඕවා තමයි අද හදපු අපි PC build එකට අවශ්‍ය කොටස් ටික full control PC එකක් තමයි හැදුවේ. monitor එකක් පවා දාලා ඔයාලට කලින් බලන්න පුළුවන් මගේ videos මම එහෙම කලින් කරලා නැහැ. system unit එක විතරයි හැදුවේ. ඉතින් අද සාමාන්‍ය YouTube කරන එහෙම නැත්නම් stream කරන අයට තමයි මේක හැදුවේ gaming setup එකක් හදාගන්න කැමති අයට. ඉතින් ඔයාලට කැමති නම් මෙතනින් තව එකක් try කරන්න පුළුවන්. හොඳ chair එකක් try කරන්න පුළුවන්. අපි බලමු chair එක. සහ cable and connectors තියෙනවා මෙතන monitors optical drivers ගොඩක් දේවල් තියෙනවා මෙතන. ඔයාලා try කරන්න nanotech එක. කැමති නම් විතරක්. right gaming chairs ඇවිල්ලා තියෙනවා මෙතන. ඉතින් 38000කට වගේ මෙන්න මේ වගේ gaming chair එකක් ගන්න. හොඳයි මේක in stock තියෙනවා 38500කට වගේ acquist කරන්න පුළුවන්. ඒක අපි මේ අන්තිමේටම දාගමුකෝ. මේක පුළුවන් game dash Silus E1
LB Black Gaming chair කියලා තමයි මේකේ බ්‍රෑන්ඩ් එක නම් ගහලා තියෙන්නේ. හොඳයි මෙතන ඔක්කොම ස්පෙસિෆිකේෂන්ස් දීලා තියෙනවා. ඉතින් ඕවා තමයි අපිට කැමති නම් ඇඩ් ක්විස්ට් කරගන්න පුළුවන්. මේ සෙට් එකෙන් තමයි අද හැදුවේ PC build එක. ඉතින් වීඩියෝ එක අද ටිකක් දිග වෙන්න ඇති. ඉතින් වෙනදා කියනා වගේ like කරන්න, share කරන්න, comment කරන්න වගේම subscribe කරන්න කියලා කියන්න අමතක වුණා. ඉතින් ඔන්න මම දැන් කීවා. එහෙනම් අපි තවත් මේ වගේ PC build එකකින් සහ gaming video එකකින් ආයෙත් හමුවෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න ඕනේ.